ආයුබෝවන් හැමෝටම බේකින් කරනකොට අපිට නිතරම මුහුණ දෙන්න වෙන පොදු ගැටලු වලට විසඳුම් හොයන මේ විග්‍රහයට ඔක්කොම සාදරයෙන් පිළිගන්නවා. අපි හැමෝම දන්නව ඒ හැංගීම. ගොඩක් මහන්සි වෙලා ආසාවෙන් හදපු කේක් එකක් අසාර්ථක වුණාම හිතට හරිම දුකයි නේද? ඒත් කලබල වෙන්න එපා. අද අපි මේ හැම ප්‍රශ්නයකටම හේතුව මොකක්ද? ඒකට විසඳුම මොකක්ද කියලා හරියටම හොයාගමු. හරි. එහෙනම් අපි අපේ රහස් පරීක්ෂක තොප්පි දාගමු. මේ කොටසෙන් අපි හරියට නඩුවක් විභාග කරනවා වගේ කේක් එකක් අසාර්ථක වෙන්න බලපාන හේතු එකිනෙක හොයලා බලන්න යන්නේ. හොඳයි. අපි පළවෙනි අභිරහස තමයි මේ. කේක් එක oven එකකින් එළියට ගනිද්දි නම් ලස්සනට පිම්බිලා තියෙනවා. ඒ ටික වෙලාවකින් බලද්දි මැදින් ලොකු වලක් හැදිලා. මේකයි මෙහෙම වෙන්නේ. ඔන්න බලන්න සැකකරුවන් කීප දෙනෙක්ම ඉන්නවා. ඒත් ඇත්තටම වෙන්නේ මොකද්ද? හිතන්න කේක් එකක් හරියට බේක් වෙලා නැත්නම් ඒක ඇතුලේ තියෙන පිටි සහ බිත්තරවල ප්‍රෝටීන් හරියට සෙට් වෙලා ශක්තිමත් ව්‍යුහයක් හදලා නැහැ. ඒක හරියට බිත්ති ටික හරියට හදලා නැති ගයක් වගේ. නිවෙද්දි ඒ දුර්වල ව්‍යුහයට තමන්ගේම බර දරා ගන්න බැරුව කඩා වැටෙනවා. ඒ වගේම තමයි බේකින් පවුඩර් වැඩි වුණාමත් වායු බුබුලු ගොඩක් වේගෙන හැදෙනවා තමයි. ඒත් ඒ බුබුලු අල්ලගෙන ඉන්න තරම් ශක්තිමත් දැලක් හැදලා නැති නිසා ඒකත් කඩා වැටෙනවා. ඊළඟ අභිරහස. කේක් එකේ උඩ කන්දක් වගේ ඉලිප්පිලා ලොකු පැල්මක් එක්ක පුපුරලා යන එක. මේකත් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් නේද? මෙතනනම් ප්‍රධානම සැකකරු තමයි oven එකේ අධික උෂ්ණත්වය. මෙහෙම හිතන්න රස්නේ වැඩි නිසා කේක් එකේ මතු පිට, ඒ කියන්නේ උඩ තට්ටුව හරිම ඉක්මනට බේක් වෙලා තද වෙනවා. ඒත් එතුලේ මිශ්‍රණය තවම රත් වෙමින් වායු බුබුලු හදමින් ඉහළට එනවා. එතකොට ඒ පීඩනයට එළියට යන්න තැනක් නැති වුණාම අර තද වෙච්ච මතු පිට පුපුරවගෙන තමයි එළියට එන්නේ. අන්න ඒකයි මෙදරාක්කේ ඒකාකාරී උෂ්ණත්වයක බේක් කරන එක ගොඩක් වැදගත් වෙන්නේ. සමහර වෙලාවට කේක් එක කපද්දී ඇලෙන සුළු බර ගතියක් දැනෙනව නේද? හරියට ඇතුළ අමුයි වගේ. කටේ දිය වෙනවා වෙනුවට විදුරු මස් වල ඇලෙනෝ වගේ ගතියක් එනවා. මේකෙන් කේක් එකේ රසයයි ස්වභාවයයි සම්පූර්ණ වෙනස් වෙන්න පුළුවන්. මෙතනදී තීරණාත්මකම දේ තමයි අමුද්‍රව්‍ය වල අනුපාතය. උදාහරණයක් විදිහට සීනි ගත්තොත් සීනි කියන්නේ තෙතමනය රඳවා ගන්න දෙයක්. ඉතින් ඒක ඕනෑවට වඩා වැඩි වුණාම කේක් එකේ ව්‍යුහය හදන ප්‍රෝටීන වලට බාධා වෙලා බර ගතියක් එනවා. අනෙක තමයි අර උණු කේක් එක වහන එක. එතකොට හිර වෙන හුමාලය ආයමත් වතුර වෙලා කේක් එක උඩට වැටෙනවා. අන්න ඒකයි සමහර වෙලාවට කේක් එකේ උඩ තට්ටුව ඇලෙන සුළු තෙත ගතියක් ගන්නෙ. අපි පළතුරු කේක් එකක් හදද්දී මුද්දරස්පලම්, චෙරි වගේ දේවල් ඔක්කොම කේක් එකේ යටටම ගිහින් එක ගොඩකට එකතු වෙලා තියෙනව දැකලා ඇති නේද? ඇයි එහෙම වෙන්නේ? මේකට තියෙන හොඳම විසඳුම තමයි පළතුරු ටික මිශ්‍රණයට දාන්න කලින් පිටි ස්වල්පයක දවටන එක. ඇයි ඒක එච්චර සාර්ථක? ඒ පිටි තට්ටුවෙන් වැඩ දෙකක් වෙනවා. එකක්, ඒක පළතුරු කෑලි වල මතු පිට තියෙන තෙතමනිය උරා ගන්නවා. දෙක, ඒකෙන් පළතුරු කෑල්ලයි බැටර් එකයි අතර ඝර්ෂණයක්, ඒ කියන්නේ පොඩි රළු ගතියක් ඇති කරලා පහළට ගිලෙන එක නවත්තනවා. ඇත්තටම ඒකෙන් වෙන්නේ පළතුරු කෑලි වලට බැටර් එකේ එල්ලිලා ඉන්න ලේසි වෙන එකයි. හරි. අපි දැන් කේක් වල වැරදි හදාගන්න විදිහ ගැන ඉගෙන ගත්තා. දැන් අපි යන්නේ අපේ කේක් එක තවත් ලස්සන කරන කලාකෘතියක් බවට පත් කරන අයිසිං ගැන ඉගෙන ගන්න. බටර් ක්‍රීම් කියන්නේ අපි කවුරුත් දන්න පාවිච්චි කරන්න හරිම පහසුව අයිසින් වර්ගයක් නේ. කේක් ලේයර්ස් අතරට ගන්න, උඩින් කවර් කරන්න, ලස්සන මල් වගේ සැරසිලි හදන්න මේ හැම දෙයකටම බටර් ක්‍රීම් ගොඩක්ම ගැලපෙනවා. රොයල් අයිසිං වල තියෙන විශේෂත්වය තමයි ඒක වේලුනාම ගලක් වගේ හයිය වෙන එක. අන්න ඒ නිසා තමයි ජින්ජර්බ්‍රෙඩ් හවුස් වගේ දේවල් අලවන්න ගම් එකක් විදිහට පාවිච්චි කරන්නේ. ඒ වගේම කුකීස් උඩ සියුම් රැට අඳින්නත් මේක නියමයි. උත්සව අවස්ථාවලට හදන කේක් වලට අර ලස්සන සිනිදු ෂාප් එජ් පෙනුම දෙන්න අපි පාවිච්චි කරන්නේ ෆොන්ඩන්ට්. මේක සීනි පේස්ට් එකක්. අපිට පුළුවන් මේක පිටි ගුලියක් වගේ රෝල් කරලා කේක් එක වටේ අලව ගන්න. මෙන්න බලන්න මේ වගුවෙන් අයිසින් වර්ග තුනම එකපාර සංසන්දනය කරලා තියෙනවා. Tamanගේ නිර්මාණයට වඩාත්ම ගැළපෙන අයිසින් එක තෝරගන්න මේක ලොකු උදව්වක් වේවි. බටර් ක්‍රීම් වල මෘදු බව, රොයල් අයිසින් වල තද බව සහ ෆොන්ඩන්ට් වල සිනිඳු බව අතර වෙනස දැන් පැහැදිලි නේද? ෆොන්ඩන් පාවිච්චි කරද්දී ක්‍රම් කෝට් එක කියන්නේ අතපසු කරන්නම බැරි පියවරක්. ඒ කියන්නේ ෆොන්ඩන් අතුරන්න කලින් බටර් ක්‍රීම් වලින් කේක් එක වටේ තුනී තට්ටුවක් ගන්න එක. මේකෙන් වෙන්නේ කේක් එකේ තියෙන කුඩා කැබලි, ඒ කියන්නේ කුඩු ඔක්කොම එක තැනකට සීල් වෙන එකයි. එතකොට ෆොන්ඩන්ට් එක අතුරද්දී ඒ කුඩු වෙවිත් පෙනුම අවලස්සන වෙන්නේ නැහැ. ඒ වගේම ෆොන්ඩන්ට් එකට ඇලවෙන්න සුමුට මතු පිටක් ලැබෙනවා. වෘත්තීයම පෙනුමේ රහස තමයි මේක.
හරි. කේක් එක හැදුවා, ලස්සනට අයිසිං කරා. දැන් තියෙන වැදගත්ම දේ තමයි ඒකේ නැවුම් බව ආරක්ෂා වෙන විදියක හරියට ගබඩා කරන එක. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. මේ තමයි කේක් ගබඩා කිරීමේ රන් රීතිය. කේක් එක සම්පූර්ණයෙන්ම නිවෙන්න කලින් පෙට්ටි එක දැම්මොත් හෝ වැහුවොත් ඒ හිරවෙන වතුර වාෂ්ප නිසා කේක් එක තෙත් වෙලා බැක්ටීරියා වර්ධනය වෙන්නත් පුළුවන්. ඒ නිසා ඉවසීමෙන් යුතුව සම්පූර්ණයෙන්ම නිවෙන්න හරින එක හරිම වැදගත්. හැම කේක් එකක්ම එකම විදියට ගබඩා කරන්න බෑ. සාමාන්‍ය බට කේක් එකක් කාමර උෂ්ණත්වයේ තියන්න පුළුවන් වුණාට whip cream වගේ දේවල් දාපු කේක් එකක් නම් අනිවාර්යයෙන්ම ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. අර ෆොන්ඩන්ට් කේක් ෆ්‍රිජ් එකෙන් එළියට ගත්තාම දහඩිය දානවා වගේ වෙන්නේ සීතල කේක් එක උණුසුම් වාතයට නිරාවරණය වුණාම ජල වාෂ්ප ඝනීභවනය වෙන නිසායි. ඒක වළක්ව ගන්න ෆ්‍රිජ් එකෙන් එළියට අරන් පෙට්ටිය ඇතුළේම කාමර උෂ්ණත්වයට එනකල් තියෙන එක ගොඩක් හොඳයි. හරි. එහෙනම් අපි දැන් ඉගෙනගත්ත හැමදේම එක තැනට ගමු. මේක තමයි ඕනෑම වෙලාවක ඉක්මනට බලලා ප්‍රශ්නෙට උත්තරේ හොයාගන්න පුළුවන් කෙටි සටහන. මේක මතක තියාගන්න. ඊළඟ වතාවේ කේක් එක මැඩින් ගිලුනොත් මුලින්ම හිතන්න මම වෙලාවට කලින් එළියට ගත්තද? මගේ අවන් එකේ උෂ්ණත්වය හරිද කියලා? මතු පිට පැලුනොත් පළමු සැකය යොමු කරන්න ඕනේ අවන් එකේ උෂ්ණත්වය දිහාට. මේ විදිහට හිතුවොත් ප්‍රශ්නයක් ආවම කලබල නොවි රහස් පරීක්ෂකයෙක් වගේ හේතුව හොයාගන්න පුළුවන්. ඉතින් බේකින් කියන්නේ අහම්බයක් නෙමෙයි. ඒක විද්‍යාවක්. හැම අමුද්‍රව්‍යයකටම හැම ක්‍රියාවලියකටම හේතුවක් තියෙනවා. මේ ඉගෙනගත්ත කරුණු එක්ක ලොකු විශ්වාසයකින් බය නැතුව ඊළඟ නිර්මාණයට අතගසන්න දැන් කාලය හරි. ඉතින් ඊළඟට බේක් කරන්නේ මොනවද?